iPhone හැමෝටම අද මම කතා කරන්නේ කොහොමද ෆෝම් එකක් සරලව හදාගන්න කියලා. මම ඒකට කෝඩ් එකක් දෙන්න යන්න පටන් ගන්න තියෙනවා. මුලින්ම කෝඩ්ස් ටික මම HTML ටැග් එකක් ඕපන් සහ ක්ලෝස් කරලා පටන් ගන්න තියෙනවා. ඔගොල්ලෝ මේ වෙද්දි මේ හෙඩ් ටැග් එක සහ බොඩි ටැග් එක ගැන දන්න. මම විශේෂයෙන් මෙතනදී කරගෙන තියෙන්නේ බොඩි බෑග්ග්‍රවුන්ඩ් එකට මේ වෙනකොට ඉමේජ් එකක් දාගෙන තියෙනවා. ඉමේජ් එක මගේ ඩෙස්ක්ටොප් එකේ තියෙන නිසා මමගේ පාත් එක කොපි කරන් අවිල්ලා මෙතෙන්ට පේස්ට් කරන් තියෙනවා. දැන් මම කියවන මම කතාන්නේ ෆෝම් එකක් කියලා. ඒ නිසා අනිවාර්යෙන් ෆෝම් ටැග් එක बॉडी टैग के ऐतुले निर्माणी कर लाती है ना फॉर्म टैग ओपन क्लोज कर लाती है इट अमतरव सीलों दे लिया नॉने में फॉर्म टैग्स देके ऐतुले अभी देन एक लियान डे पटांगम मामूली में मगे फॉर्म में के ऐतुले दाना तत्त्व लटर नाथ रुकावट दागता बेसिक इनफॉरमेशन किया ला मम्मे के सेव कर ला रिफ्रेश कर ला बलाना मगे सेंट अविला मां हेडर टैग किंदा कुनिसा एक बोल्ड विला ईलंगट मम्मे दान लियाने ईलंगट मम्मा अवश्य फील्ड स्टिकर दान ले पटांगन मेथंदी ओगरंड पेना मनन दाला तीन मां टेबल लेक मम हिम दान हेतु मन दान फील्ड्स टिक एक पेलियट लसन फॉर्म एक हदा गन्न अवश्य निसा ओगन टेबल एक नतु फर्स्ट नेम कीला दाला इनपुट टाइप टेक्स्ट मेन्न मे विस्तर टिक वितरक योदन्न पुलवां नमुत एतकोट लसन टिक पेलियट फॉर्म एक लबेन्ने ने एम सम वगुवक एतुले कोटु तुन दान विधियट मे दत्त टिक दान्नै हदन मम मगे वगुव मुलिम सेंटर कला पस्से कलिन दन मे ओगन मतकाय टेबल रो कीला हेकिन तमा अपि वगुव पट्टन यान्ने टेबल रोस पलवनी दत्ते फर्स्ट नेम तो मगे वगे फर्स्ट नेम कि दत्ते लबेनम एक मम की इनपुट कर अकूल इनपुट टाइप टेक्स्ट इन पास मे टेक्स्ट दिन कि नमक दिन टेक्स्ट दिन को नमक दिन या फर्स्ट नेम कि मे हिस्सा नम फर्स्ट नेम ईटा तरह मेतन प्लेस होलडर की प्लेस होलडर की मुखद यूसर्ट मे हिस् कोई मे दे दाणी ये मम मेक सेव कर रिफ्रेश कर लेंट फर्स्ट नेम की मम इसल दुनु मेन मे फर्स्ट नेम तमाइ मे बाहिरी अभी पेन इट पास हिस् को मैं इनपुट टाइप निर्माण टेक्स्ट एंटर कंपनी हिस् को निर्माण की तमाइट दुन नम F underscore name අපිට මේක පාවිච්චි කරන්න වෙනවා අපේ දත් සර්වර් එක තුලට ගබඩා කරන අවස්ථාවේදී. ඒ හින්දා අපි මේ ගෙනියන කෙනාගේ නම අපි මෙතට දාන දත්තේ අඳුන ගන්න නමක් පාවිච්චි කරන්න. ඊට පස්සේ place holder කියලා දුන්න එකේ first name කියලා මම type කළානේ. අන්න ඒ නම තමයි මෙතන මේ කොටු ඇතුලේ අපිට පේන්නේ. මම ඒක උඩ click කළොත් එයාව නැති වෙලා යනවා. මට දැන් ඒක උඩ type කරන්න පුළුවන්. ඒකෙන් තමයි place holder එකෙන් අපිට තව අපේ text box එක ලස්සන කරගන්න පුළුවන්. मम्मी मे विधि लास्ट नेम एक दागन मम दिवन टेबल रॉक विधि लास्ट नेम एक दाँड को पेंगन तीन इट पास इलांग कोटो विधि इनपुट टाइप टेक्स्ट एक मम नमक एल अंडरस्कोर नेम की प्लेस होल्डर को लास्ट नेम की अब सेव कर बलम कोहमद अब फोन पेन की मेन मे विधि लस्ट पेड़ लास्ट नेम की फील्ड तपिट गंड पुलवांग मंगलू टेबल रो एक मंगलू टेबल रो एक दागत्ता इक पलवीन टेबल डेट पासवर्ड वगोड़ा पासवर्ड टाइप कर तरलोकनूलिता पेना ऐसा इनपुट टाइप टेक्स्ट ने अभी मिता पासवर्ड की मम ये दत्ते दान को नमकदना पासवर्ड की प्लेस होलडेगोलो दिन इक पासवर्ड की अभी यूसर पेन पासवर्ड की अब मेक सेव कर रिफ्रेश कर लाट फोम अड्डा अभी तेनाली बल अड्रस् फोन नंबर को मागे की मम अलुती तेट टेबल रो एक अलुते ओपन करगत्ता इक पलवीन को यूसर पेन अड्रस् देवी को टेक्स्ट एरिया मित्र पावच के लिए टेक्स्ट एरिया मगोद अड्रस दिग्वे पुलवा निका टेक्स्ट वेन टेक्स्ट एरिया ओपन कला टेक्स्ट एरिया नमदूना एक नाम एड्रेस टेक्स्ट एरिया का मतलब डिफॉल्ट ओपन में ने रोस पाँच सा कॉलम्स पाना हक के दिया था सेलेक्ट यू तो इधर क्या तो बॉर्डर का मामा कोटो वाटे इगा क्या नॉन इसा तिहाक के ला दूं इतने पास मामा ये टेक्स्ट एरिया के तुरे पेन लोने अकुरु टिकर इतना मामा एक अन्य प्लेस होल्डर का वेनुट मेक में इतना पाविच्च वेन टेक्स्ट एरिया का वहुआ ये दत्ते आवश्यक निसा मन टेबल डेट का वहाला तीन टेबल रो तौसन एट ए रो के तीन दत्म अलग तीन अड्रस टाइप कर मम्मे अलुन दागत्ता तव टेबल रो एक उपन्न सटन कर दागा यूसट टेबल डेट आप बर्थे पेनवा
බර්ත්ඩේ එක දානකොට අපි දින වශයෙන් දාන්නේ. එතකොට මම කැලෙන්ඩර් එකක් ඕපන් වෙන්න ඕන නිසා ටේබල් ඩේට් එක විදිහට එහා පැත්තෙන් මම ඉන්පුට් ටයිප් එක මොකද්ද ඩේට් කියලා තියෙනවා. එහෙම දැම්මහම එයා හඳුන ගන්නවා මෙතෙන් තಾಣි දිනය. ඒ නිසා මෙතෙන්ට කැලෙන්ඩරයක් අවශ්‍යයි කියලා අපිට කැලෙන්ඩර් පහසුකම ලබා දෙනවා. මම මේ කොටුවේ ලැබෙන දත්ත නමක් දෙනවා ඩේට් කියලා. මම මේක දැන් රිෆ්‍රෙෂ් කරන්නම්. සේව් කරලා කැලෙන්ඩර් එකක් ආවා. දැන් මට මේකෙන් මගේ උපන් දිනය තෝරන්න එයා අවස්ථාව ලබා දෙනවා. ඊළඟට මම යොදාගන්නේ රේඩියෝ බටන් එක. රේඩියෝ බටන් එක කියපුවම ඕලු දන්නවා ඔප්ෂන්ස් එකෙන් එකයි අපිට තෝරගන්න අවස්ථාව තියෙන්නේ. මම ඒ නිසා ටේබල් රෝ එකක් ඇතුලේ පළවෙනියෙන්ම ජෙන්ඩර් එක තෝරන්නයි අවස්ථාව දෙන්නේ. මේකෙදි ඉන්පුට් ටයිප් එක මොකද්ද? රේඩියෝ. එතකොට යා රේඩියෝ බටන් එකක් තමයි අපිට එතන ඩිස්ප්ලේ කරන්න. මෙතනින් ලැබෙන දත්ත්‍ය දාන දත්ත්‍යට දෙන නම ජෙන්ඩර්. එතකොට මේ ජෙන්ඩර් වලින් එක්ක ෆීමේල් වෙන්න පුළුවන් එක්ක මේල් වෙන්න පුළුවන්. ඒ දත්ත දෙකෙන් එකක් පමණයි මෙයා සර්වේ එකට තුනට අරගෙන යන්නේ. මම යාට වැලියු එකක් විදිහට M දුන්නා. ඊළඟට ආයත් රේඩියෝ බටන් එක මට ඕනේ ෆීමේල් ලකුණු කරන්න. ඒ නිසා රේඩියෝ බටන් එකක් එයාගේ නම ජෙන්ඩර්මයි වැලියු එකක් දුන්නා F කියලා. අපිට බාහිරට පේන්නේ මේල් සහ ෆීමේල් කියන මේ වචන දෙක පමණයි. මම මේක සේව් කරලා බලන්න කොහමද අපිට අවුට්පුට් එක ලැබෙන්නේ කියලා. ඒකත් අපිට ෆීමේල් ක්ලික් කරන්න බෑ. ෆීමේල් නම් මේල් යන්න බෑ. අවස්ථා දෙකකින් එකක් පමණයි අපිට තෝරන්න පුළුවන්. මම දැන් අලුතෙන් දාගෙන තියෙනවා සිලෙක්ෂන් බොක්ස් එකක්. එහෙනම් තම් ඩ්‍රොප් ඩවුන් මෙනු එකක්. මේකෙදි මම රැකියාව තමයි මෙයාට තෝරන්න කියන්නේ. ඊළඟ ටේබල් රෝ එකේ ටේබල් ඩේටා එක ජොබ් එක. ජොබ් එක තෝරන්න කියලා ඉදිරියෙන් කොටුවක් ලැබෙනවා. ඒකෙදි ජොබ් කීපයක් මම යාට තෝරන්න දෙනවා. එතකොට තෝරන්න අවස්ථාව දෙන්න නිසා මෙයාව සිලෙක්ට් කියන යට තමයි යන්නේ. සිලෙක්ට් සිලෙක්ට් ටැග් එක ඇතුලේ තමයි මේ ටික ලියවෙන්නේ. අවසාන සිලෙක්ට් ටැග් එක වහන්න ඕනේ. සිලෙක්ට් කරන්නේ මොකද්ද? ඒකට දෙන දත්තේ මොකද්ද? ඒකට දෙන නම ජොබ්. මෙතන සයිස් 1 කියලා තියෙන්නේ. මේකෙදි එක වතාවකට පෙන්වන්නේ එක ජොබ් එකයි. එතකොට මේක ඩ්‍රොප් ඩවුන් එක තියෙද්දීන් පස්සේ තමයි මෙතන ඉන්න අනික් අය ඔක්කොම පෙන්වන්නේ. එතකන් උඩින්ම පෙන්වන්නේ එකක් පමණයි. එතකොට ඔප්ෂන් වැලියු එක පළවෙනි ඔප්ෂන් එක ස්ටුඩන්ට් කියලා තියෙන්නේ. ඒ නිසා ඒකට වැලියු එකක් විදියට, ඒ කියන්නේ ජොබ් කියන හිස් කොටුවට ස්ටුඩන්ට් කෙනෙක් තේරුවොත් එයා ST කියන වැලියු එක තමයි සර්වේ එකට අරන් යන්නේ. ඉංජිනේර් කෙනෙක් තේරුවොත් එයා සර්වේ එකට EM කියන එක අරන් යනවා. ડોක්ටර් තේරුවොත් DO අරගෙන යනවා. ඔය විදිහට මේ සිලෙක්ෂන් එක ඇතුලේ අපිට අවස්ථා කීපයක් තියෙනවා සිලෙක්ට් කරන්න. මම මේක සේව් කරනවා. සේව් කරලා රිෆ්‍රෙෂ් කරනවා. බලන්න මේකෙදි ස්ටුඩන්ට් ඉංජිනේර් ડોක්ටර් කවුන්ටන්ට් ටික ලෝඩ් වුණා. මම මෙතන එක තියෙන එක දෙකක් කරන්න. එතනට වෙනස පෙනේ මොකද්ද මේ වෙන්නේ කියලා. මේ අවස්ථාව එක්කිනයි පේන්නේ. දැන් රිෆ්‍රෙෂ් කරමු. දැන් මෙතනදී අපිට දෙකක් පේනවා. ඒනොත් එකයි අපිට සිලෙක්ට් කරන්න අවස්ථාව තියෙන්නේ. ඒකෙන් මෙන්න සයිස් එකෙන් අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අවසාන වශයෙන් ඔයගොල්ලන්ට පේනවා ටේබල් රෝ එකේ මම මෙතන චෙක් බොක්ස් එකක් දෙක් මේකේට මේකේ ස්ටේටස් එක විදිහට චෙක් බොක්ස් එකේ ඒ කියන්නේ එයා මැරිඩ්ද අන්මැරිඩ්ද කියලා මට දැනගන්නවා. ස්ටේටස් කියලා අපේ යූසර්ට පේනවා. ඒක ඉන්පුට් ටයිප් එක මොකද්ද? චෙක් බොක්ස්. ඒ කියන්නේ ඉදිරියෙන් හරියක් දාන්න පුළුවන් කුටුවක් වැටෙන්නේ. ඒ කුටුවෙන් ලැබෙන උත්තරේ ස්ටේටස් කියන හිස් දත්, ඒ කියන්නේ සර්වේ එකට අරන් යන්නේ ස්ටේටස් කියන දත්තය මත. ඒකෙදි යූසර් මැරිඩ් කියලා හිස් කුටුවක් වැටෙනවා. ඒක ඉදිරියෙන් හරියක් දාන්න ව්‍යවහාරයක් කෙනෙක් නම් නැත්තම් ඒක හිස්ව තියන්න පුළුවන්. අපි මේක සේව් කරලා රිෆ්‍රෙෂ් කරලා බලමු. මම අවසාන වශයෙන් මගේ ෆෝම් එක අද ඉවරයි. මම දැන් යන්නේ සබ්මිට් බටන් සහ කැන්සල් බටන් එක යොදාගන්න. නැත්නම් ක්ලියර් බටන් එක. මෙතනදී ඊළඟ ටේබල් රෝ එකේ මම බටන් එකක් යොදාගන්න නිසා ඉන්පුට් ටයිප් එක විදිහට බටන් දාලා තියෙනවා. එතකොට ඉන්පුට් ටයිප් එක ඉස්සෙල්ලා චෙක් බොක්ස් වගේ මෙතනදී ඉන්පුට් ටයිප් එක බටන් වෙලා තියෙනවා. ඒකෙදී යූසර්ට පේන්නේ සබ්මිට් කියන ටෙක්ස්ට් එක වැලියු එක විදිහට මම දාලා තියෙනවා. ඊළඟ ඉන්පුට් ටයිප් එක රීසෙට්. ඒ කියන්නේ දාපු දත්තේ මකන්න ඕන නම් රීසෙට් කියන ඔප්ෂන් එක තෝරලා මම යූසර්ට මෙතන ක්ලියර් කියලා අවස්ථාව දීලා තියෙනවා. ඒක මකලා දාන්න. එතකොට මගේ බටන්ස් දෙකක් පේනවා සබ්මිට් සහ ක්ලියර්. පාවිච්චි කරලා තියෙන බටන්ස් දෙකේ නම් සාමාන්‍ය බටන් එක එහෙම නැත්නම් රීසෙට් වෙනවම මැකිල යන ඔප්ෂන් එක තියෙනවා. මේක සේව් කරලා බලමු. රිෆ්‍රෙෂ් කරලා බේසික් ෆෝම් එකක් හදාගන්නදී ඕගොල්ලන්ට බේසික් ෆෝම් එකක් හදාගත්තදී ඕගොල්ලන්ට තේරෙනවා කියලා මම හිතනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. තරම් ආයිබෝන්.